iPhone කියලා පිළිගන්නවා මම Sanush Bro YouTube channel එකට අද මම ඔයාලට අරගෙන ආවේ Acer brand එකේ mid range laptop එකක් unbox කරන්න. හොඳයි අපි යමු වීඩියෝ එකට. laptop එකේ box එක ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ විදිහට seal කරලා තමයි ඇවිල්ලා තින්නේ. ඉතින් laptop එකේ box එකේ specifications ගහලා දිනවා. ඉතින් මම අරගෙන තින්නේ Acer Aspire E15 කියන laptop එක. I think මේක Intel Core i3 8th generation laptop එකක්. ඒ වගේම 1 tera hard එකක් මේකේ තියෙනවා. හොඳයි. අපි මේක unbox කරලා බලමු. මම මේ විදිහට මේ laptop එකේ seal එක අයින් කරගන්නවා. ඉතින් අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. මේක box දෙකක දාලා ඇවිල්ලා තින්නේ. බලමු. ඉතින් අපේ distribution box එක අයින් කරගත්තට පස්සේ මේ විදිහට අපිට original box එක බලා ගන්න පුළුවන්. Acer brand එක ගහලා තියෙනවා. I think Intel Inside කියලා මෙතන ගහලා තියෙනවා. බලමු මේක unbox කරමු. මේ විදිහට වල බලා ගන්න පුළුවන්. laptop එකේ papers ටික තියෙනවා. ඉතින් මේකේ manual user manual එක තියෙනවා. මේ දේවල් ටික වල බලා ගන්න පුළුවන්. ඒ වගේම driver seal එකක් හම්බෙලා තියෙනවා අපිට. මේක Windows 7 8 ඒ වගේම Windows 10 වල support කරනවා කියලා තියෙනවා. ඉතින් මේ විදිහට ගොඩක්ම ආරක්ෂිත විදිහට අපේ laptop එක අතුරු වල තියෙනවා. ඒ වගේම අපිට පුළුවන් මේක දැන් මෙහෙට ගන්න. ඉතින් මේ විදිහට ගොඩක්ම ආරක්ෂිත විදිහට හෝල්ඩර්ස් වල දාලා ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ වගේ ගොඩක් soft cover එකක දාලා අපිට laptop එක තියෙනවා. හොඳයි. ඉතින් මේ තියෙන්නේ ඒ super mid range laptop එක Intel Core i3 8th generation 1 tera hard එකක් තියෙන laptop එක තමයි. ඉතින් laptop එකේ අපිට පෙන්ව ගත්තොත් මේක ගොඩක්ම quality metal look එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේක plastic වලින් තමයි නිම කරලා තියෙන්නේ. ගොඩක්ම quality metal look එකක් බලා ගන්න පුළුවන් අපිට laptop එකේ ඇතුළත සහ පිටත දෙකම. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ගොඩක්ම quality look එකක් තියෙනවා මේ laptop එකේ. ඒ වගේම ගොඩක්ම ශක්තිමත් ආවරණයක් තමයි අපිට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. කේසින් එක ගොඩක්ම ශක්තිමත්. ඉතින් ගොඩක්ම mid range එකේ වැඩ කරන අයට මේක ගොඩක් සුදුසුයි කියලා මම හිතනවා. ඉතින් මේකේ තියෙන්නේ Intel Core i3 8th generation CPU එකක්. ඒ වගේම 1 tera hard එකක් තියෙනවා. ඒ වගේම USB 3.1 ports තියෙනවා. ඒ වගේම USB type C port එකක් තියෙනවා. ඉතින් මේක power off charging support කරන ඒ වගේම HDMI port එකක් තියෙනවා. ඉතින් ගොඩක්ම හොඳට වැඩ කරන්න පුළුවන්. ඒ වගේම 6GB DDR3 L RAM එකක් තියෙනවා memory එකක්. ඒ වගේම Intel UHD graphics support කරනවා මේකට. අපි දැන් මේ laptop එක boot කරලා බලමු. ඉතින් මේකට Linux OS එකක් තමයි අවිල්ලා තින්නේ. ඒවට පේනවා Acer logo එක වටන මුලින්ම මේකට Linux මේ endless කියන OS එක තමයි වැටලා තින්නේ අවිල්ලා තින්නේ අපිට. ඉතින් අපිට මේකට මේ OS එක ඕනනම් මේක පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට Windows 7 හෝ 8 හෝ Windows 10 වගේ OS එකක් අපිට install කරගන්න පුළුවන්. ඉතින් මේ endless කියන්නේ ගොඩක් හොඳ OS එකක්.
ඉතින් මේක ගැනත් රිවිව් එකක් මම කරන්න හිතාගෙන ඉන්නවා. ඒ වගේම මේකට Windows දාන හැටි, formatting කරන හැටි, මේ දේවල් ගැන මම වීඩියෝ එකක් කරන්න හිතාගෙන ඉන්නවා. ඉතින් මේ laptop එකේ full specification මම පහත description එකේ දාන්නම්. ඒ වගේම ඒකේ මිල ගණනුත් මම පහත description එකේ දාන්නම්. මේක මිලදී ගන්න පුළුවන් තැන් සහ මේකට වට්ටම් ලැබෙන තැන් තියෙනවා. ඉතින් soft logic මේ වගේ තැන් වලින් අපිට වට්ටම් warranty ගන්න පුළුවන්. ඉතින් ඒ ගැන සියලු විස්තර මම පහත description එකෙන් දාන්නම්. ඒ වගේම ඔයාලට සුභාරංචියක් කියන්න ඕනේ. ඉතින් මගේ YouTube channel එකේ subscribersලා ලක්ෂයක් සපිරෙන දවසට මේ විදිහේ mid range laptop එකක් මම tag දෙන්න හිතන් ඉන්නවා. ඒ වගේම තවත් tag ගොඩක් ඔයාලට දෙන්න හිතන් ඉන්නවා. ඉතින් අපි බලමු ඒක සමහර විට ඊට වඩා වැඩි වෙන්න පුළුවන් දෙන tag ප්‍රමාණය. ඉතින් දැනටමත් තවමත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා යාළුවන්ටත් බලන්න මේක share කරන්න. ඒ වගේම comment කරන්න. මොකද මම tag දෙනකොට ඒක වෙනස් විදිහකට තමයි දෙන්නේ. සමහර විට ඒක මම ඒ වෙනකොට කියන්නම් ඔයාලට කොහොමද වෙන්නේ කියලා. ඒ නිසා subscribe කරලා channel එකට රැඳෙන්න ඉන්න. ඉතින් ඊට කලින් මම පොඩි giveaways කරන්න හිතාගෙන ඉන්නවා. subscribersලා 1000ක් ආවම ඒ වගේම තවත් subscribersලා 50000ක් ආවම ඉතින් මේ වගේ මේ අවස්ථාවේදී මම දෙන්න හිතාගෙන ඉන්නවා පොඩි giveaways. ඒ වගේම subscribersලා ලක්ෂයක් ආවම මේ වගේ mid range laptop එකක් හෝ දෙකක් මම giveaway කරන්න හිතාගෙන ඉන්නවා. ඒ නිසා දැන්ම subscribe කරලා friendly YouTube channel එකත් එක්ක. ඉතින් මේ තියෙන මගේ social media මාව like කරන්න, follow කරන්න. මේ විදිහේ videos තවත් ගන්න. හරි. සුබ දවසක්.